ආයිබෝන් සියලු දෙනාටම මේ දවස්වල මට පොඩ්ඩක් කාර් රිවිව්ස් ටික කරගන්න වෙලාව පිළිබඳ පොඩි ප්‍රශ්නයක් වෙලා තිබෙනවා. ඒ හින්දා මම ඔයගොල්ලන්ට තවත් ඩ්‍රයිවිං ටිප්ස් එකක් අද ගේන්න හිතුවා. මේකෙදි මම බලාපොරොත්තු වෙන්නේ ගොඩක් අපේ කට්ටිය කරන වරද්දක් නිවැරදි කරගන්න තමයි මම උත්සාහ කරන්නේ. ඔයාලා කොහොමද වාහනේ නවත්තන්නේ? හරියට වාහනේ නවත්තන්න දන්නවද? එහෙම නැත්නම් ඔයගොල්ලෝ හරියට පාක් කරන්න දන්නවද? තැනි තලා බිමක වුණත්, එහෙම නැත්නම් කන්දක, එහෙම නැත්නම් පල්ලමක වාහනේ නවත්තලා යන විදිහ දන්නවද? එහෙම දන්නවනම් ඒ දන්න විදිය හරියද? ඔයා කරන විදිය හරියද කියලා බලන්න ඉන්න මේ වීඩියෝ එක ඉවර වෙනකන් ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් වෙයි ඔබ කරන දේ හරියද වැරදිද කියන එක. ඉතින් මම අද මේ නැගලා ඉන්නේ Toyota Premio රථයක. ඒ රථයේ තියෙන CVT gearbox එකක්. ඉතින් මම gearbox එකට අදාළව තමයි, එහෙම නැත්නම් transmission system එකට අදාළව තමයි අද මම වීඩියෝ එක ගෙනත් දෙන්නේ. මේකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් ඕගොල්ලෝ කරන ලොකු වරදක් නිවැරදි කරගන්නත් හැකියාව ලැබෙයි මේ වීඩියෝ එක ඉවර වෙද්දී. ඕගොල්ලෝ දන්නවා ඇති සාමාන්‍ය ඕනම ඔටෝමැටික් ට්‍රාන්ස්මිෂන් එකක මෙන්න මේ වගේ කොටස් කීපයක් තිබෙනවා. මෙන්න මේ විදිහට පාකින්, රිවර්ස්, නියුට්‍රල්, ඩී, එස්, බී ආකාරයට විශේෂ අංකණය කරපු දේවල් වගේක් තිබෙනවා. මේක CVT එකක්. CVT එකක් වුණොත් එහෙම නැත්නම් අපි හිතමු හයිබ්‍රිඩ් එකක වුණත්, එහෙම නැත්නම් DCT තියෙන එකක වුණත්, සාමාන්‍ය ඔටෝමැටික් එකක වුණත් මීට සමානව තමයි ගොඩක් ඒවා එන්නේ. එතකොට මෙතනදී බලන්න ඕන මේ හැම අවස්ථාවකින් සාමාන්‍යයෙන් ඔබ වාහනේ නවත්තලා ඉස්සරවම දාන්නේ මොකේදද? පාකින් එකට දානවද? නැත්නම් හෑන්ඩ් බ්‍රේක් අදිනවද? මොකද කරන්නේ? ඒක ඔබ දන්නවද? ඒ කියන්නේ ඔබ වාහනේ නවත්තලා ඔබ ඉස්සරවම මොකද කරන්නේ? ඔබ කම්ප්ලීට් ස්ටොප් එකට ඇවිල්ලා පාකින් එකට දාන්නේ කොහොමද? හෑන්ඩ් බ්‍රේක් අදින්නේ කොහොමද කියලා ඔබ දන්නවද? සාමාන්‍යයෙන් මෙන්න මේකෙදි මේ පාකින් කියලා අදහස් කරන්නේ, ඒ වචනේම පාකින් කියලා අදහස් කරන්නේ වාහනේ තියෙන බලය, එහෙම නැත්නම් එන්ජින් එකෙන් එන ටෝක් එක රෝදවලට දෙන එක වළක්වන එක. එහෙම නැතුව මේකෙන් බලාපොරොත්තු වෙන්නේ නැහැ එන්ජින් එකට, එහෙම නැත්නම් වාහනේ නවත්තපුවාම එන ස්ට්‍රෙස් එක ලොකු බා. අපි තමු පල්ලමක නවත්තනවා කියලා. එතකොට ඒ වාහනේ තියෙන බර මේ ට්‍රාන්ස්මිෂන් සිස්ටම් එකට දරාගෙන ඉන්න අමාරුයි. ඒ ස්ට්‍රෙස් එක දරා ගන්න අමාරුයි. ඒක දරා ගන්නත් නෙවෙයි මේ P එක භාවිත කරලා තියෙන්නේ. P එක තියෙන්නේ සාමාන්‍යයෙන් අපිට ඒ ට්‍රාන්ස්මිෂන් එක රෝදවලට මේ බලය ගමන් කිරීම ලොක් කරන්න විතරයි. අපිට ස්ට්‍රෙස් එක නවත්ත ගන්න තමයි තියෙන්නේ ඉමර්ජන්සි බ්‍රේක් කියන එක. ඉමර්ජන්සි බ්‍රේක්, එහෙම නැත්නම් පාකින් බ්‍රේක්. ඉමර්ජන්සි බ්‍රේක් සාමාන්‍ය වාහනවල මෙන්න මෙතන ලීවර් එකක් විදිහට එන ඒවා තියෙනවා. ඒ වගේම සමහර වෙලාවෙ මෙන්න මෙතන පවර් සබ් වට සද්දෙහි ඔන්න ඔය ආකාරයට කකුලෙන් පාගන ඒවත් දැන් අලුත් වාහනවල එනවා. දැන් මේ මට හම්බෙලා තියෙන වාහනේ අද කකුලෙන් පාගන එකක් තමයි තියෙන්නේ මෙන්න මේ ආකාරයට. ඔබ කළ යුතු දේ මම මුලින් ඉඳලා කියලා දෙන්න. ඔබ වාහනය දැන් ඔන්න ඇවිල්ලා නවත්තනවා. ඔබ වාහනේ නවත්තපු ගමන් කරන්න ඕන විදිය මම කියලා දෙන්නම්. සාමාන්‍ය වාහනේ නවත්තපුවාම අපේ ෆුඩ් බ්‍රේක්, එහෙම නැත්නම් කකුලෙන් බ්‍රේකින්, ප්‍රධාන බ්‍රේකින් අපි වාහනේ නවත්ත ගන්නවනේ. එහෙම නවත්තගෙන ඔබ ඊළඟට කරන්න ඕන මේ නොබ් එක දාන්න නියුට්‍රල් එකට. නියුට්‍රල් එකට දාන්න ඕනි ඉස්සර වෙලා. අපි D එකෙන් එන්නේ. D එකේ ඇවිල්ලා මෙතන D එකේ ඇවිල්ලා නියුට්‍රල් එකට දාන්න. ඊට පස්සේ ෆුඩ් බ්‍රේක් එක පාගගෙනම මතක් කරලා මෙන්න මේ ආකාරයට ඉමර්ජන්සි බ්‍රේක් එක අදින්න. කකුලෙන් බැයි නම් ඔහම අතින් අදින්න. ඇදලා ඉවර වෙලා ඊළඟ පියවර විදිහට ඔබ මේක බ්‍රේක් එක, එහෙම නැත්නම් පාකින් එකට ඊළඟ පියවර විදිහට ඔබ මේක පාකින් එකට දාන්න. එතකොට ඔබට මම කියලා දෙන එක වෙන්නේ කොහොමද කියලා පාකින් එකට දාන්න. අන්න ඒක තමයි ඔබ කළ යුත්තේ. මේ අවස්ථාවේදී මට කියන්න ඕනේ සාමාන්‍ය මේ පාකින් එක කියලා පාකින් එකට දාපුවාම gearbox එකේ අන්තිම හරියේ, ඒ කියන්නේ රෝද කැරකෙන පැත්තට තියෙන drive shaft එකේ දැති රෝදයක් තිබෙනවා. මේ දැති රෝදෙට parking pin, එහෙම නැත්නම් parking pole කියලා තව පොඩි මෙන්න මේ වගේ මේ කොක්කක් තිබෙනවා. දැන් අපේ හැම ඒ දැති රෝදෙට මේ කොක්ක මෙන්න මෙහෙම හිර වෙන එක තමයි වෙන්නේ parking එකට දානකොට. මෙන්න මේ වගේ අඟල් කාලක විතර පොඩි යකඩෙක්කින් තමයි මේ parking එක හිර වෙලා තිබෙන්නේ. ඒකයි මම කිව්වේ පල්ලමක හරි කන්දක හරි නවත්තද්දී මේ මුළු වාහනේම බර දරා ගැනීමට අපහසුයි මේ කොක්කට. ඉතින් මේ කොක්ක කාලයක් යද්දී ගෙවීමකට ලක් වෙනවා. ඒ වගේම කැඩිලා යෑමටත් ඉඩ තිබෙනවා. කැඩලා ගියොත් එහෙනම් මේ පොඩි කෑල්ල ට්‍රාන්ස්මිෂන් එක ඇතුලේ ගිහිල්ලා ලොකු ප්‍රශ්න වෙනවා. ලොකු රිපෙයාර් එකකුත් ඉදිරියට එන්න ඉඩ තිබෙනවා. ඉතින් ඒ හින්දා මේ වගේ පොඩි කොක්කකට ඔබගේ වාහනේ නවත්තන්න ඉඩ නොදී හෑන්ඩ් බ්‍රේක් හරි මේ ඔබ හෑන්ඩ් බ්‍රේක් එක ඇදලා, එහෙම නැත්නම් ඉමර්ජන්සි බ්‍රේක් එක ඇදලා වාහනේ නවත්තලා තියන්න ඕනේ. එතකොට ස්ට්‍රෙස් එක එන්නේ
ඉමර්ජන්සි බ්‍රේක් එකට. ඒකයි මම කිව්වේ මේක නියුට්‍රල් කරලා ඉමර්ජන්සි බ්‍රේක් එක ඇප්ලයි කරන්න. ඉමර්ජන්සි බ්‍රේක් එක ඇප්ලයි කරපුවාම ඔයගලන්ට පුළුවන් ඕනනම් කකුලෙන් මේ ප්‍රධාන බ්‍රේක් එක පොඩ්ඩක් අතෑරලා බලන්න. එතකොට දැනෙනවා කොහොමද මේ ඉමර්ජන්සි බ්‍රේක් එකට ස්ට්‍රෙස් එක ඇවිල්ලා තියෙන්නේ කියලා. ඊට පස්සේ වාහනේ යන්නේ නැහැ කියන්නේ ඉමර්ජන්සි බ්‍රේක් එකෙන් තමයි තියෙන්නේ ස්ට්‍රෙස් එක අල්ලගෙන ඉන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක පාකින් එකට දාන්න. පාකින් එකට දාපුවාම ඔයාට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේම මතක තියාගන්න ඔයා උදේ හරි වෙන වෙලාවක ස්ටාර්ට් කරලා යන්න ගත්තහමත් මතක් කරලා ඔබ ඉස්සරවම ස්ටාර්ට් කරලා මේක ඩ්‍රයිව් එකට දාලා ඊට පස්සේ තමයි ඉමර්ජන්සි බ්‍රේක් එක මෙන්න මේ ආකාරයට රිලීස් කරන්න ඕන. අතකනම් මේ විදිහට රිලීස් කරන්න ඕන. සරලම අදහස මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ ගන්න. ඔයගොල්ලෝ පාකින් එකට දාද්දී ඉස්සර වෙලා නියුට්‍රල් කරගෙන අපගේ ඉමර්ජන්සි බ්‍රේක් එක ඇප්ලයි කරලා දාන්න පාකින් එකට. යන්න ස්ටාර්ට් කරපුවාම ඔයගොල්ලෝ ඉස්සරම කරන්න ඕන මේක ස්ටාර්ට් කරගෙන ඩ්‍රයිව් පොසිෂන් එකට දාගෙන හෑන්ඩ් බ්‍රේක් එක රිලීස් කරන්න. මෙන්න මේ දෙකම අනිවාර්යයෙන්ම කරන්න. එතකොට ඔබට ඔබගේ ගියර් බොක්ස් එක ආරක්ෂා කරගැනීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම මම මේ ගියර් බොක්ස් එකේ තියෙන මේ DS සහ B ගැනත් පොඩ්ඩක් කියලා දෙන්නම්. මෙන්න මෙතන මේ DS B කියලා තිබෙනවා. අතන මේ D කියන්නේ ඩ්‍රයිව් කියන එක. සාමාන්‍ය විදිහට ඩ්‍රයිව් කරන එක තමයි D කියන්නේ. ඊට පස්සේ මෙතන S කියලා තියෙනවා, B කියලා තියෙනවා මේ Toyota වල. එහෙම නැත්නම් සාමාන්�ย ඔටෝමැටික් වල L 1 2 3 යන ඒ ආකාරයටත් තියෙනවා. එහෙම නැත්නම් කොහොම හරි ආකාරයකට මේ වගේ ඉලක්කම් වලින් ගියර් එක ලෝ කරන හැටි කියලා දෙනවා. මේ S එකේදී B එකේදී කියන්නේ Toyota වල S කියන්නේ ස්ලෝප් කියන එක, B කියන්නේ බ්‍රේක් කියන එක. S කියන එක සමහර අය ස්පෝට් කියලා කියනවා. එහෙම කිව්වත් කමන්නෑ. මොකද ඒකේ වෙන්නේ මොකද්ද කියලා මම කියන්නම්. සාමාන්‍යයෙන් වෙන්නේ S එකේදී හරි B එකේදී හරි වෙන්නේ මේ ගියර් බොක්ස් එක ගියර් මේ මාරුවෙද්දී ඔටෝමැටිකලිම ලොකු ගියර් වලට එහෙම නැත්නම් ඉහළ ගියර් වලට වැටෙනවා. හැබැයි මේ S හරි B හරි දාපුවම එහෙම වැටෙන්නේ නැහැ. එයා සාමාන්‍යයෙන් අපි මැනුවල් එක නම් 3-2-1 වගේ ගියර් වල තමයි හැම වෙලෙම තියාගන්නේ. එතකොට දැන් ඔබ හිතන්නේ ඔබට ඉස්සර කරලා යන්න ඕනේ කියලා. ඒ වෙලාවට අපිට ඇක්සලරේෂන් වැඩි කරගන්න ඕනේ. ඇක්සලරේෂන් එක වැඩි කරනවා කියන්නේ ඔබට ටෝක් එක තමයි වැඩියෙන් අවශ්‍ය වෙන්නේ. ටෝක් එක වැඩි කරගන්න පුළුවන් වෙන්නේ ලෝව ගියර්ස් වලදී. ඒ නිසා තමයි සමහර කෙනෙක් මේකට ස්පෝට් කියලා කියන්න පුළුවන් වෙන්නේ. මොකද ඉස්සර කරලා යෑමේ හැකියාව තිබෙනවා ඔබට. ඒ වගේම මෙතන B එක කියන්නේ තවත් එන්ජින් බ්‍රේක් එක වැඩි කරගන්න පුළුවන්. නිකන් සෙකන්ඩ් ෆස්ට් ගියර් එකේ යනවා වගේ තමයි. ඔයගොල්ලෝ පල්ලමක් යනවා නම් සාමාන්‍ය ලිස්සන වගේ දැනෙන පල්ලමක් යනවා නම් මතක් කරලා B එකට දාලා ඩ්‍රයිව් කරන්න ඉගෙන ගන්න. ඒ වගේ S එකත් එහෙමයි. සාමාන්‍ය පොඩි බ්‍රේක් වලින් විතරක් අල්ලන්නේ නැහැ වගේ තේරෙන පල්ලමක යද්දී ඔයා බය නැතුව S එකට දාන්න. මේක ඩ්‍රයිව් ඉන් කරන අතරේදී දැම්මට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේක S හරි B එකත් ඉගෙන ගන්න. ඒ වගේම හදිසියේවත් ඔබට බ්‍රේක් නැති වුණොත් ඔබට පුළුවන් බ්‍රේක් නැති වෙලාවටත් ටක් ගාලා ගිය එක ලෝ කරගන්න. S හරි B හරි දාලා ඒකලා සාමාන්‍ය ප්‍රමාණයකට වාහනේ වේගය අඩු වුණාට පස්සේ හෑන්ඩ් බ්‍රේක් එහෙම නැත්නම් ඉමර්ජන්සි බ්‍රේක් ඇදලා ඔබට වාහනේ නවත්ත ගන්න පුළුවන්. ඒ ගැන මම වීඩියෝ එකක් දාලා තිනවා මගේ channel එකේ. ඒකත් බලන්න. ඉතින් මම හිතන්නේ ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති යම් කිසි දෙයක් මේ වීඩියෝ එකෙන්. ඒක තමයි මම බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔබ සාමාන්‍යයෙන් ඔබ කොහොමද පාවිච්චි කරේ කියලා මේ වෙනකන් comment section එකේ දාන්න. ඔබ කොහොමද වාහනේ නවත්තද්දි parking එකට දැම්මේ හෑන්ඩ් බ්‍රේක් ඇදලාද නැද්ද කියලා. එහෙම නැත්නම් අද ඉඳලා ඒක ඔයගොල්ලෝ ඉගෙන ගන්න. ඒකල්ලා මේක ජීවිතේට ඔබගේ පර්ස් එකට මේක වටිනා ටිප් එකක් වෙයි. මොකද මේක රිපෙයාර් කරන්න ගියොත් ගිය බොක්ස් එකේ අන්තිම පැත්තේ මේක තියෙන නිසා ඔබට යම්කිසි සැලකිලිතු මුදලක් වැය වෙයි කියලා මට හිතෙනවා. ඉතින් මේ වීඩියෝ කිනොත් ඔබට ඒ වගේ වැලියුබල් දෙයක් ලැබෙන්නේ නැති කියලා මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මම දැන් ගිහිල්ලා එන්නම්. ඉතින් මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔබට තවත් ඔබ පළවෙනිටම මගේ වීඩියෝ බලනවා නම් මතක් කරලා YouTube එකේ MRJinspire කියලා සර්ච් කරන්න. එතකොට මගේ channel එකට ගිහිල්ලා මගේ videos බලන්න පුළුවන්. ඔබ පළවෙනිටම ආව නම් මාව මේ වගේ video තවත් බලන්න කැමති නම් subscribe කරන්න කියලාත් ඉල්ලා සිටිනවා. ඉතින් මම එහෙනම් ගිහිල්ලා එන්න සීල දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා.